ද භාවිතා කරන්නේ කොහොමද කියලා තමයි අද මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරන්නේ. ද භාවිතා කරන එක ආකාරයක් තමයි ලෝකෙටම තියෙන්නේ එකම එක දෙයක් නම් අපිට එතෙන්දි ද පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. because there is only one. උදාහරණ වලින් ඔයාට ගොඩක් මේක තේරුම් ගන්න පුළුවන්. The Pope is visiting Russia. The Pope කියන්නේ පාප් වහන්සේට. ලෝකෙටම එකම එක්කෙනා ඉන්නේ. ඉතින් පාප් වහන්සේ රුසියාවට සංචාරය කරනවා. The Pope is visiting Russia. The moon is very bright tonight. The moon කියන්නේ ඔයගොල්ලෝ දන්නවා හඳට ලෝකෙටම තියෙන්නේ එක හඳයි. ඒක නිසා අපි the පාවිච්චි කරලා තියෙනවා. මේ වාක්‍යයෙන් කියවෙන්නේ the moon is very bright tonight. අද රෑ හඳ ඉතාමත් හොඳට පායලා තියෙනවා. Who is the president of France? ප්‍රංශයට ඉන්නේ ලෝකෙටම ජනාධිපතිවරු එක්කෙනා. එක රටකට ඉන්නේ ඒ ජනාධිපතිවරයා විතරනේ. ඉතින් who is the president? The president කියලා අපි පාවිච්චි කරනවා ජනාධිපතිවරයා කියන්නට එක්කෙනෙක් හින්දා. ඒ වගේම අපි the පාවිච්චි කරනවා superlative adjective එක. නාම විශේෂණ වර්ගයක් තමයි superlative adjectives කියලා කියන්නේ. මම සරලව පැහැදිලි කළොත් එහෙම adjective එකකින් වෙන්නේ මොකක් හරි නාම පදයක්, මොකක් හරි වචනයක් විස්තර කරන එක. ඉතින් superlative adjective කියන්නේ විශිෂ්ටම දේ, තියෙන හොඳම දේ, ලොකුම දේ අපි ප්‍රකාශ කරන්න පාවිච්චි කරන adjective වලට. ඉතින් එහෙම adjective එක අපිට the පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. He is the tallest boy in the class. පන්තියේ ළමයි 40ක් ඉන්නවා නම් පන්තියේ ළමයි 40කගෙන් උසම ළමයා එක්කෙනයි ඉන්නේ. The tallest boy කියලා කියන්න පුළුවන් උසම ළමයා කියන්න. ඉතින් the tallest කියන්න පාවිච්චි වෙනවා the එතෙන්දී. He is the tallest boy in the class. ඔහු තමයි පන්තියේ ඉන්න උසම ළමයා. It is the oldest building in the town. මේ නගරේ තියෙන පරණම ගොඩනැගිල්ල තමයි ඒක. පරණම කියන්න අපි the oldest කියන එක පාවිච්චි කරනවා. It is the oldest building in the town. ඒක තමයි මේ town එකේ තියෙන පරණම building එක. ඒ වගේම අපි the පාවිච්චි කරන තවත් අවස්ථාවක් තමයි මොනවා හරි සිදුවීමක මොනවා හරි දෙයක තියෙන එකම දේ නම්, මොකක් හරි වපසරියක් ඇතුළේ තියෙන එකම දෙයක් නම් ඒ ගැන සඳහන් කරන්නත් අපි the පාවිච්චි කරනවා. because there is only one in that context. උදාහරණ බලන්න. We live in a small house next to the church. අපි ජීවත් වෙන්නේ කුඩා ගෙදරක next to the church. ගමට තියෙන එකම එක පල්ලිය තමයි මේ church එක. ඒ එකම එක දේ කියලා කියන්න the පාවිච්චි කරනවා. We live in a small house next to the church. Dad, can I borrow the car? තාත්තේ, මට කාර් එක පොඩ්ඩක් ඉල්ල ගන්න පුළුවන්ද? මේ කාර් එක තමයි පවුලට අයිති වෙලා තියෙන එකම කා එක. ඉතින් එකම කා එක කියන්න the car පාවිච්චි කරනවා. Dad, can I borrow the car? මට කාර් එක ඉල්ල ගන්න පුළුවන්ද? Look at the boy over there. අන්න අතන ඉන්න කොල්ලා දිහා බලන්න. අන්න අතන මම පෙන්නන එකම එක කොල්ලා නම් ඉන්නේ විශේෂයෙන්ම සඳහන් කරනවා නම් the boy කියලා කියන්න පුළුවන්. එතන ඉන්න එකම කෙනා කියන්න. Look at the boy over there. බලන්න අන්න අතන ඉන්න කොල්ලා දිහා. අපි the පාවිච්චි කරන වැදගත්ම අවස්ථාවක් තමයි අපි දැනටමත් සඳහන් කරලා තියෙන දෙයක් ගැන කතා කරනකොට අපි the පාවිච්චි කරනවා. because we have already mentioned it. උදාහරණය බලන්න. I ate an apple yesterday. The apple was juicy and delicious. මම ඊයේ apple ගෙඩියක් කෑවා. ඒක තමයි මම සඳහන් කරපු දේ. දැන් අපි apple ගෙඩිය ගැන සඳහන් කරලා ඉවරයි. ඊළඟට අපි the apple කියලා පාවිච්චි කරනවා. මොකද කලින් සඳහන් කරපු නිසා. The apple was juicy and delicious. මේ apple ගෙඩිය ඉතාමත් ප්‍රණීත රසයකින් යුක්ත වුණා. To talk about musical instrument. සංගීත භාණ්ඩ ගැන අපි කතා කරනකොටත් අපිට පුළුවන් the පාවිච්චි කරන්න. අපි the පාවිච්චි කරන්න ඕනේ සංගීත භාණ්ඩ ගැන කතා කරනකොටත්. උදාහරණ බලන්න. Janith plays the piano really well. The piano. ජනිත්ට පුළුවන් ඉතාමත් හොඳට පියානෝව වාදනය කරන්න. Janith plays the piano really well. She is learning the guitar. ඇය ගිටාර් එක ගහන
ගහන්නට ඉගෙන ගන්නවා. She is learning the guitar. To refer to a system or service. මොනවා හරි සේවාවක් එහෙම නැත්නම් ක්‍රියාවලියක් ගැන කතා කරන්නත් අපිට the පාවිච්චි කරන්න පුළුවන්. උදාහරණය බලන්න. How long does it take on the train? කොච්චර වෙලාවක් යනවද train එකෙන්? එහෙම නැත්නම් කෝච්චියෙන් ගියොත් එහෙම. How long does it take on the train? I heard it on the radio. මම ඒක ඇහුවේ රේඩියෝ එකෙන්. On the radio. I heard it on the radio. You should tell the police. ඔයා අනිවාර්යෙන් මේක පොලිසියට කියන්න ඕනේ. පොලිසිය කියන්නේ සේවාවක් නිසා අපිට පුළුවන් ද පාවිච්චි කරන්න. You should tell the police. මොනවා හරි දෙයක් එකම එක නාම පදයකින් එකම එක පදයකින් විස්තර වෙනවා නම් ඒත් අපිට ද පාවිච්චි කරන්න පුළුවන්. All the things referred to by a noun. උදාහරණ බලන්න තවත් මේක තේරුම් ගන්න පුළුවන් ඉතාමත් හොඳින්. The wolf is not really a dangerous animal. wolf කියලා කියන්නේ වෘකයා ඇත්තටම භයානක සතෙක් නෙමෙයි. මේ wolf කියන වචනයෙන් තමයි සම්පූර්ණ මේ වාක්‍ය විස්තර වෙන්නේ. The wolf is not really a dangerous animal. ඒ නිසා අපි ද පාවිච්චි කරනවා. The kangaroo is found only in Australia. kangaroo හොයාගන්න අපිට හම්බ වෙන්නේ ඕස්ට්‍රේලියාවෙන් විතරයි. වෙන රටක කිසිම තැනකින් අපිට kangaroo එක හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඕස්ට්‍රේලියාවෙන් විතරයි හම්බ වෙන්නේ. ඉතින් මේ වාක්‍යය ප්‍රධාන වෙන්නේ kangaroo නිසා the kangaroo කියන එක පාවිච්චි කරනවා. The heart pumps blood around the body. ශරීරයේ හැම තැනටම රුධිරය බෙදා හරින්නේ පම්ප් කරන්නේ heart එකෙන්. ඉතින් heart එක තමයි මෙතන මූලික වෙන්නේ. ඒක නිසා අපි the heart කියන එක පාවිච්චි කරනවා. විශේෂිත මිනිස් කණ්ඩායම් ගැන පොදුවේ කතා කරන්නත් අපිට පුළුවන් the පාවිච්චි කරන්න. To talk about groups of people. පුද්ගල කණ්ඩායම් ගැන කියද්දී අපි the පාවිච්චි කරනවා. උදාහරණය බලන්න. Life can be very hard for the poor. The poor කියන්නේ දිලිඳු මිනිස්සු, දුප්පත් මිනිස්සු කියන එක පොදුවේ. ජීවිතේ ගොඩාක් අසීරු වෙන්න පුළුවන්. ජීවිතේ අසීරු වෙන්න පුළුවන් දුප්පත් මිනිස්සුන්ට. I think the rich should pay more taxes. මම හිතන්නේ ධනවත් මිනිස්සු තවත් බදු ගෙවන්න ඕනේ. The rich කියන්නේ මේ ධනවත් මිනිස්සු කණ්ඩායම කියන එක. ඒක නිසා the rich කියලා පාවිච්චි කරන්න පුළුවන්. She works for a group to help the disabled. ඇය වැඩ කරනවා කණ්ඩායමකට. ඒ කණ්ඩායම උදව් කරනවා ආබාධිත මිනිස්සුන්ට. The disabled කියන්නේ ආබාධිත පිරිස කියන එක පොදුවේ. ඒක නිසා ද පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම විශේෂිත රටවල් වලටත් මේ ද පාවිච්චි කරනවා. විශේෂයෙන්ම kingdom, states, republic වගේ නම් තියෙන රටවල් වලට අපි ද පාවිච්චි කරනවා. countries whose name include words like kingdom, states or republic. උදාහරණ බැලුවොත් එම the United Kingdom, the United States, the Kingdom of Bhutan, the People's Republic of China. මේ වගේ රටවල් කියද්දිත් අපි ද පාවිච්චි කරනවා. ඒ වගේම සමහර රටවල් වල නාමපද පටන් ගන්නේ බහුවචන වලින්. ඉතින් බහුවචන නාමපද තියෙන රටවල් වලටත් අපි ද පාවිච්චි කරනවා. The Netherlands, the Philippines, ඒ වගේ රටවල් වලට අපි ද පාවිච්චි කරනවා. ඒ වගේම ඉතාමත් හොඳින් දන්න ප්‍රසිද්ධ කලා නිර්මාණ, ඒ වගේම buildings ගැන කියද්දිත් අපි ද පාවිච්චි කරනවා. well known buildings or works of art. උදාහරණ විදියට ගත්තොත් එහෙම the Empire State Building, ඒ වගේම the Taj Mahal, the Mona Lisa, මේ වගේ දේවල් කතා කරනකොටත් අපි ද පාවිච්චි කරනවා. ඉතින් ඔයගේ අවස්ථාවලදී තමයි මූලික වශයෙන් ද පාවිච්චි වෙන්නේ. තවත් අවස්ථා තියෙන්න පුළුවන්. ඔයාලා දන්න තවත් අවස්ථා තියෙනවා නම් පහලින් comment කරගෙන යන්න. අද අපි කතා කළේ මූලික අවස්ථා ගැන. ඉතින් වීඩියෝ එකට like එකක් දාගෙන යන්න. මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම channel එකට subscribe කරන්න.